සියලු දෙනාටම ආයුබෝවන් කියලා ප්‍රාර්ථනා කරනවා. 2028 වර්ෂය තුළ ඒ ලෙවල් වලට මුහුණ දීලා කොමර්ස් සබ්ජෙක්ට් එකකින් එහෙම නැත්නම් ආර්ට් එකෙන් ඔයා ආර්ථික විද්‍යාව ඉගෙන ගන්න, එහෙම නැත්නම් ආර්ථික විද්‍යාව කරන්න බලාපොරොත්තු වෙන ඔයා සඳහා මේ වීඩියෝ එක. ඒ නිසා මේ 2025 වර්ෂය තුළ ඕ ලෙවල් ලියලා ඔයා පොඩක් ෆ්‍රී එකේ ඇති මේ දවස් ටික. ඉතින් ඔයාගේ ජීවිතය තවත් අවුරුදු 5කින් එහෙම නැත්නම් අවුරුදු 10කින් එහෙම නැත්නම් ඔයාගේ සැදැහැ සමය මොන තරම් කම්ෆර්ටබල්ද, මොන තරම් පහසුවෙන් ඔයා ජීවත් වෙනවද කියන එක සහ ඔයා මොනවාද තව අවුරුදු 5කින් 10කින් එහෙම තව අවුරුදු 30කින් කොතනද ජීවිතේ තියෙන්නේ කියන එක රඳා පවතින්නේ ඔයා මෙන්න මේ ගත කරන අවුරුදු දෙකේ කාල පරතරය තුළ. ඉතින් ඔයා කොමර්ස් වේවා එහෙම නැත්නම් ආර්ට් වේවා ආර්ථික විද්‍යාව හදාරනවා නම් ඒ සඳහා අපි නිර්මාණය කරලා තියෙන මුළු ලංකාවේ සියලු දෙනාටම ඔයා කුමන දිස්ත්‍රික්කයක, කුමන ගමක, කුමන පාසලක, කුමන දැනුම් මට්ටමක හිටියත් ඔයාට ඉතාමත් නිවැරදිව නිර්මාණශීලීව ආර්ථික විද්‍යාව සබ්ජෙක්ට් එක අපේ ලස්සන වැඩසටහනක් විදිහට නිර්මාණය කරලා තියෙන මේ අවුරුදු දෙකක කාල පරතරය තුළ ඉතාමත් සාර්ථකව විභාගයට මුහුණ දෙන්න කොහොමද රෙඩි වෙන්නේ කියන එක අපි දැනටම ප්ලෑන් කරලා අවසానයි. ඒ නිසා ඔයාට තව කාලය ආරම්භය විතරයි. මේ ආරම්භ වුණා විතර ඔයාගේ ලයිෆ් එක. ඒතර ඔයාගේ වෘත්තීය ජීවිතේ ඔයා කොහොමද තවත් අවුරුදු 5කින් ඔයාගේ ඩ්‍රීම්ස් මොනවාද කොහොමද ඒවා ඇචීව් කරගන්නේ කියන එකට ජීවිතය ආරම්භ වුණා විතරයි ඔය වලින් පස්සේ. ඒ නිසා ඔයා තවත් ආත්මාර්ථකාමී ළමෙක් වෙන්නේ නැතුව පරාර්ථකාමී ළමෙක් වෙලා මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ටත් ෂෙයා කරන්න. මේ වැඩසටහන අපි නිර්මාණය කරලා තියෙන්නේ සියලු දෙනාටම ඉතාමත් සරල මට්ටමේ ඉඳන් සංකීර්ණ විෂය කරුණු දක්වා ක්‍රමානුකූලව ගලා යන විදිහට අපි සබ්ජෙක්ට් එක පෙළගස්සලා ලස්සනට අපි වැඩේ සූදානම් කරලා තියෙනවා. ඉතින් අපේ ටීම් එකත් එක්ක අපි ලෑස්ති වෙලා ඉන්නවා සාර්ථක දක්ෂ ආර්ථික විද්‍යාවේ හොඳ දක්ෂ ශිෂ්‍යෙක් බවට පත් කරන්න. ඒ වගේම සාර්ථක විභාගයට මුහුණ දෙන ශිෂ්‍යෙක් බවට නිර්මාණය කරන්න අපි ලෑස්ති වෙලා ඉන්නවා. ඉතින් අපේ WhatsApp number එක පහළින් දාලා තියෙනවා. ඉතින් මෙන්න මේ කියන WhatsApp number එකට මැසේජ් එකක් දාලා අපිත් එක්ක දැන්ම ඔයාලට සම්බන්ධ වෙන්න පුළුවන් 2028 ඒ ලෙවල් ලියන ඔයාට. ඉතින් අපි නැවත නැවතත් මතක් කරන්නේ ඔයා ඕ ලෙවල් විභාගෙදී ඔයාලට සමහරවිට මුහුණ දෙන්න සිද්ධ වෙලා ඇති ඔයාට කාලය, ඒ මුදල් සහ ගොඩක් ආර්ථික ප්‍රශ්න මත ඔයාට සමහරවිට මේ කාලය කළමනාකරණය කර ගැනීම ගොඩක් අසීරු වෙන්න ඇති. නමුත් මේ තරඟකාරී ඩිජිටල් ලෝකය තුළ ඔයාට විභාගයකට මුහුණ දෙන්න බැහැ තවත් ෆිසිකලි ක්ලාස් එකකට ගිහලා. ඉතින් නිසා අපි මේ නිර්මාණය කරන ඩිජිටල් පන්තිය ඔයාට නිවසේ ඉඳන් ගෙදර ඉඳන් හරිම පහසුවෙන් ලෑස්ති වෙලා මේකට සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඔයාට අවශ්‍ය වෙන ස්මාර්ට් ෆෝන් එකක් සහ ඩේටා ෆැසිලිටිස් සහ සිග්නල් කියලා. ඉතින් මේ ටික තියෙනවා නම් ඔයාගේ කාලය මනාව කළමනාකරණය කරගෙන ඔයාට සාර්ථකව විභාගයට මුහුණ දෙන්න අවශ්‍ය වටපිටාව පහසුවෙන්ම නිර්මාණය කරගන්න ඔයාට පුළුවන්. ඒ සඳහා තමයි අපි මේ වැඩසටහන නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මං කලින් කිව්වා වගේම අපේ WhatsApp number එක ඩිස්ප්ලේ එකේ දාලා තියෙනවා. මේ ඉස්සරහ ස්ක්‍රීන් එක එතකොට පේනවා. ඉතින් මේකට අපිට WhatsApp message එකක් දාලා දැන්මම අපිත් එක්ක සම්බන්ධ වෙන්න. අර කලින් කිව්වා වගේම ඔයා තවත් පරාර්ථකාමී මනුස්සයෙක් වෙලා මේ ඉන්ෆර්මේෂන් එක ඔයාගේ යාළුවන්ට ෂෙයා කරන්න. ඔයා කොමර්ස් හෝ ආර්ට් හෝ වේවා ආර්ථික විද්‍යා විෂය ඔයාගේ ඒ ලෙවල් සබ්ජෙක්ට් එකට තෝරගන්න ඉන්නවා නම් අනිවාර්යෙන්ම ඔයාගේ යාළුවාට මේ මැසේජ් එක දෙන්න. එයාවත් සම්බන්ධ වෙන අපේ ක්ලාස් එකට ජොයින් වෙන්න. එහෙනම් අපි තවත් ඉදිරියේදී තවත් දින කිහිපයකින් අපි තවත් වීඩියෝ කිහිපයක් දානවා. අපේ වැඩසටහන වැඩපිළිවෙල සම්බන්ධයෙන් තොරතුරු ඔයාලට ලබා දෙනවා නිරන්තරවම. ඒ නිසා අපේ චැනල් එක සහ අපි කොහොමද වැඩසටහන කරගෙන යන්නේ කියන එක සම්බන්ධයෙන් තවත් ඉස්සරහදී අපි තොරතුරු ඔයාලට ලබා දෙනවා. එහෙනම් සියලු දෙනාටම ජය වේවා. තවත් වීඩියෝ එකකින් අපි හම්බ වෙමු.